ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් ගෙන ආපු වීඩියෝ එකේ කහ මද ටික විතරයි මම පාවිච්චි කරේ සුදු මද ටික ගත්තේ නැහැ. ඉතින් සුදු මද වලට කරන්න දෙයක් ඕන නිසා මම මෙන්න මේ විදිහට කේක් එකක් හැදුවා. ඉතින් මේක ඉන්දියන් අය හදලා තියෙනවා දැකලා තමයි මමත් හදන්න පුරුදු වුනේ. ඉතින් ඒගොල්ලන් මේකට පුඩින් එකක් කියලා කියනවා. නමුත් මෙහි අය කියනවා මේකට කේක් එකක් කියලා. ඉතින් මේ නම් දෙකම ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් කැමති විදිහට. ඉතින් අපිට බැලුවොත් ගොඩක් විදිහට මේක පුඩින් එකක් විදිහට තමයි. ඉතින් මෙන්න මේ විදිහට මුලින්ම සාමාන්‍ය පුඩිමකට වගේ සීනි කැරමල් කරගන්නවා. මේ වගේ මම වතුර දාන්න නැතුව සීනි කප් භාගයක් අරගෙන මේ විදිහට අඩු ගින්දරේ තියලා හිමිහිට කැරමල් එක හදාගත්තා. මේ තියෙන්නේ දැන් හදාගෙන ඉවරයි මම. ඊට පස්සේ මම මේ පුඩින් එක දාන භාජනයේට සීනි කැරමල් ටික දාලා මේ විදිහට ඒ භාජනය වටේම කාරකවනවා. එතකොට මේක මෙහෙම තියලා තියෙනකොට හයි වෙනවා. අපි දන්නවා අපි සාමාන්‍ය අපි හදන පුඩින් එකකටත් ඒ වගේ තිබ්බහම ඒක හයි වෙන්න ඕනේ. ඊට පස්සේ මම අර බිත්තර සුදු මද ටික මම මෙතන තියෙනවා සුදු මද 4 අරගෙන හොඳට බීට් කරනවා. ඒක බීට් කරන අතරේ සීනි ටික ටික එකතු කරනවා. තව කප් භාගයක් කියන්නේ මම ඔයගොල්ලන්ට ප්‍රමාණ දාන්නම් පහලින්. ඉතින් හොඳට බීට් කරන්න ඕනේ හිම වගේ වෙනකම්. මෙන්න මේ වගේ. ඉතින් ඕගොල්ලන්ට මේක ස්ටීම් කරන්නත් පුළුවන්. මම දැකලා තිනවා ස්ටීම් කරනවා මේක සාමාන්‍ය පුඩින් එකක් වගේම. එහෙම නැත්නම් oven එකේ මම මේ හදනවා වගේ ඕගොල්ලන්ට හදන්නත් පුළුවන්. ඉතින් අනිත් එක තමයි ඕගොල්ලන්ට තියෙනවා නම් වැනිලා එකතු කරන්න පුළුවන්. මට මේ වෙලාව වැනිලා තිබ්බේ නැති නිසා මම වැනිලා එකතු කළේ නැහැ. ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ මිශ්‍රණය බිත්තර ටික බීට් කරගෙන වැනිලා ටිකක් එකතු කරලා ටිකක් කලවම් කරගන්න. ඊට පස්සේ මම අර හදාගත්ත ට්‍රේ එකට දාගන්නවා. බිත්තර සුදු මද ටික මේ බීට් කරගත්ත. හරිම ලේසි. ඉතින් අවශ්‍ය වෙන්නේ සීනි, බිත්තර සුදු මදයි විතරයි. ඉක්මනින්ම හදා ගන්නත් පුළුවන්. බබාලත් ආස කරන දෙයක්. ඉතින් ඒ හින්දා ඔයගොල්ලන්ටත් පුළුවන් ඒ වගේ මම මාර දාපු රෙසිපි එක හදනවා නම් ඔයගොල්ලන්ට ඉතුරුන බිත්තර සුදු මද ටික අරගෙන මේ විදිහට හදලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ එකකට නැතුව පුංචි කප් වලටත් දාලා හදන්න. ඉතින් මම oven එකට දාන නිසා මේ වගේ ටිකක් ලොකු ට්‍රේ එකක් අරගෙන ඒකට උණු වතුර එකතු කරනවා. මේ වගේ ප්‍රමාණයක් උණු වතුර එකතු කරලා මම අර හදාගත්ත කේක් තැටිය මේකේ උඩින් තියනවා. තියලා තමයි බේක් කරන්නේ. විනාඩි 25ක් වගේ යනවා. සෙල්සියස් අංශක 150ට තමයි බීට් කරන්නේ oven එකට දාන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ මම oven එකෙන් ගත්තට පස්සේ මෙන්න මේ වගේ පිඟානක් තියලා මේක අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඉතින් අපි හැමදාම හදන පුඩිමට වැඩිය ඔයගොල්ලන්ට පුළුවන් වෙනස් විදිහකට පොඩ්ඩ ආස කරනවා නම් මේ විදිහටත් හදලා බලන්න. මේ තියෙන්නේ කැපුවට පස්සේ ඇත්තටම මේක පොඩ්ඩ ගොඩක් ආස කරනවා. මගේ නම් බබාලා දෙන්නම ආසයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් හදලා බලන්න. මේක හදන තවත් විදිහ ඇති ඔයගොල්ලන්ට පුළුවන් චුට්ටක් හොයලා බැලුවොත් තවත් විදිහ හොයා ගන්න. මොකද මමත් මේ රෙසිපි එක ගොඩක් හදපු රෙසිපි එකක් නෙමෙයි. ඉතින් නමුත් මේක අපිට හදන්න හරිම ලේසියි. ඔයගොල්ලන්ටත් පුළුවන් හදලා බලන්න. එහෙනම් ආයෙමත් දවසක ඔයගොල්ලන්ට තවත් වීඩියෝ එකක් අරගෙන එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම.